අද අපි කතා කරන්න යන්නේ PHP විශේෂයෙන්ම A level ICT syllabus එකේ තියෙන 10th chapter එකට අදාළව PHP කොටස තමයි කතා කරන්න යන්නේ. ඊළඟට අපි බලන්නේ PHP variables කියන්නේ මොනවද කියලා. දැන් ඔයාලා already දන්නවා මේ variables කියන්නේ මොනවද කියලා 9th chapter එකේ. එහෙම නැත්නම් Python හෝ වෙනත් programming language එකක් කරලා තියෙනවනම් ඔයාලා මේ වෙනකොටත් දන්නවා මේ variable එකක් කියන්නේ මොකක්ද කියන්නේ. ආයෙත් මතක් කරොත් variable එකක් කියන්නේ program එකක් විසින් හදන special memory location එකක්. ඒ program එක run වෙද්දී program එකට අවශ්‍ය data අන්නේ memory location එක ඇතුලේ තමයි තියාගෙන ඉන්නේ. ඒතකොට memory location එකට නමක් තියෙනවා. ඒ වගේම ඒ location එක ඇතුළට දාන data තියෙනවා. ඉතින් ඔය දාන data කීප වාරයක්ම දාන්න පුළුවන් එක program එකක් run වෙන තුරාවට ඒ variable එක එක data වලින් update වෙන්න පුළුවන්. දැන් මේ PHP variables සහ අනිත් programming languages වල තියෙන variable අතර වෙනසක් නැහැ. ඉතින් මේ variables හදනකොට rules ටිකක් තියෙනවා follow කරන්න. ඉතින් PHP variables අනිවාර්යයෙන්ම create වෙන්නේ $sign එකත් එක්ක. ඒ වගේම PHP variable name එකක් number එකක් එක්ක නැත්නම් symbol එකක් එක්ක start කරන්න බෑ. හැබැයි underscore එකත් එක්ක පුළුවන්. හරි වෙන කිසිම symbol එකක් එක්ක හෝ number එකක් එක්ක start කරන්න බෑ. ඒ වගේම තවත් symbols variable මැදට දාන්න බෑ. ඒ variable name එක තියෙන්න ඕන numbers and characters හෝ underscore එකක් විතරයි. ඒ වගේම variable names case sensitive PHP වලදී. example එකක් විදිහට අපි හිතුවොත් age කියන variable name එකක් හදුවොත් simple letters වලින් age කියලා. ඒ වගේම තවත් variable එකක් වලට හදන්න පුළුවන් capital letters වලින් age කියලා. එතකොට ඒක variable දෙකක් විදිහට තමයි ගන්න. case sensitive. හරි. දැන් බලමු කොහොමද variables create කරගන්නේ කියලා. හරි. මම අලුත් එකෙම හදනවා variable එකක් dollar sign එකෙන් variable name එක start කරන්න ඕන. dollar name equal මෙතන string variable එකක් දානවා. කමල් කියලා දාමු. දැන් තවත් variable එකක් දානවා. dollar age 22. හරි. ඒක integer එකක්. ඒක පූර්ණ සංඛ්‍යාවක්. ඒක නිසා කෙලින්ම දැම්ම number 22 කියලා. ඉතින් මේ PHP variables වලට data type එකක් මුලින් mention කරන්න සමහර programming languages වල වගේ. assign කරන value එක අනුව තමයි data type එක තීරණය වෙන්නේ. ඊළඟට තවත් variable එකක් දානවා $weight equal 66.67. හරි. ඔන්න තියෙනවා fractional value එකක්. දශම ස්ථාන සංඛ්‍යාවක් තියෙනවා. නැත්නම් floating point values කියලාත් කියනවා. හොඳට type තුනක data මේ variables තුනට දාලා තියෙනවා. අපිට ඕන මේ variables තුන අපව echo එකකින් output කරගන්න පුළුවන්. echo මේ variable තුනේ නම් ටික ලියනවා. name ඊපස්සේ dot age then dot dollar weight. හරි ඔය විදිහට variable තුනක් එක දිගට පෙන්වන්න පුළුවන්. හැබැයි දැන් මෙතෙන්දි ප්‍රශ්නයක් වෙනවා මේ ඔක්කොම variables එක පෙළට තමයි මෙතෙන්දි පෙන්වන්නේ. කියන්නේ gap එකක් නැතුව නේ. බලමු කොහොමද කියලා. මේක save කරනවා. save location එක වෙනස් කරන නිසා දැන් ආයෙත් අහනවා save කරන්න. sample කියන folder එකේ ex1 එක replace yes okay.
දැන් වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා මේක රිෆ්‍රෙෂ් කරලා බලනවා. අන්න දැන් welcome to PHP ඊට පස්සේ අර variable තුනේ values පෙන්නනවා. දැන් අපි වෙන වෙනම echo lines දැම්මට කෝඩ් එකේ browser එකේදී සියලුම echo එක පෙළට තමයි render වෙන්නේ. ඉතින් මේක නවත්තන්න අලුත් lines වලට යන්න අපිට පුළුවන් HTML break element එක පාවිච්චි කරන්න PHP code එක ඇතුලේ. දැන් මම කලින් කිව්වා PHP ඇතුලේ HTML use කරන්නත් පුළුවන්. ඒ වගේම HTML ඇතුලේ PHP use කරන්නත් පුළුවන්. හරි. දැන් මේ PHP code එකත් එක්ක මම හදන්නේ HTML element එකක් පාවිච්චි කරන්න. මේ welcome to PHP කියලා ඊට පස්සේ line එක break වෙලා තමයි next echo එක පටන් ගන්න ඕනේ. ඉතින් මෙතෙන්ට මම dot එකක් දාලා double quotations br tag එක ඔය විදිහට දානවා. එතකොට welcome to PHP කියලා ඒක line එක break වෙලා ඊට පස්සේ තමයි ඉතිරි ටික next echo එක පෙන්වන්නේ. ඉතින් next echo එකෙත් ඊළඟ පේලිය පෙන්නුවත් මේ name age and weight තුන කිසිම gap එකක් නැතුව එක දිගට පෙන්වන්නේ. ඒක නිසා මෙතෙන්ට මම gap එකක් add කරගන්නවා. name එකට පස්සේ space එකක් double quotations then ඒ double quotations string එක නැත්නම් gap එක space එක ඊළඟ variable එකත් එක්ක join කරන්න ඕනේ. ඒක නිසා තවත් dot එකක් දානවා. echo $age ඊට පස්සේ dot එකක් දාගන්නවා. එතන ආයෙත් space එකක් තියන්න ඕන. ඊට පස්සේ ඊළඟ line එකට යන්න ඕන නිසා variable එකත් එක්ක join වැඩිපුර gap එකක් එහෙම dot එකක් දාන්න තියන්න ඕනේ. ඉතින් මම br දෙකක් දානවා. save කරලා browser එකට ගිහලා බලමු. හරි. ඊළඟට ඔයාලට පේනවා මම කමෙන්ට් එකක් දානවා. අර ලේසියෙන්ම කමෙන්ට් සෙට් කරන්න පුළුවන් double slash දාලා PHP වලදී ඒ data අතර gap එකකුත් දකින්න පුළුවන් නේ කමල්. arithmetic age එකට 22 operations 66.67 කියලා පෙන්නලා තියෙනවා. ඒකම echo එකේනොත් දාලා පෙන්නනවා. මේ කමෙන්ට් එකම ඉතින් මෙතෙන්ටත් br එකක් දාන්න වෙනවා නේ. මොකද ඊළඟ line එකට output එක ගන්න ඕන නිසා. හරි. තවත් echo එකක් දානවා. අර මම හදාගත්ත variables දෙක age and weight. age and weight දෙක use කරන්නත් පුළුවන් මොනවා හරි calculation වලට. එහෙමත් නැත්නම් වෙනත් අලුත්ම variable එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. හරි. මම එහෙනම් අලුත් variable එකක් පාවිච්චි කරනවා. number 1 equal 20 කියලා දානවා. ඊළඟට number 2 equal 5 කියලා දානවා. ඊට echo කරනවා number 1 plus number 2 right. ඊළඟට br එකක් දා ගන්නවා. හරි. මම මේකෙම copies 3යි 4යි right. දැන් මේකේ operator එක මම change කරගෙන යනවා plus ඊට පස්සේ minus then multiplication star sign then division. හරි. මොන විදිහට main operation 4 මම මේ variable දෙකක් use කරලා දැම්මා. හරි. ඊට පස්සේ මේක save කරනවා. save කරලා යනවා මේ browser එකට. මෙතන refresh කරනවා. and arithmetic operations ටික පෙන්නනවා 20 plus 5 25 20 minus 5 15 20 into 5 100 and 20 divided by 5 4 කියලා හරියට answers අතර පෙන්නනවා. ඔය විදිහට තමයි arithmetic operations අපි ගොඩක් simply කරගන්නේ PHP වලින්.